සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් සුපුරුදු පරිදි මේ සයිට් එකට එන්න ඕන කරන link එක මම පල්ලෙහායින් දාලා තියෙනවා description එකේ සහ comment section එකේ. ඒ link එකෙන් ගියොත් මේකේ ඩොලර් 5ක මුදලක් ඔයාට ඔෆර් එකක් විදිහට බෝනස් එකක් විදිහට ලබා ගන්න පුළුවන්. රෙෆරල් ලින්ක් එකකින් ගියොත් පමණයි ඔයාට ඩොලර් 5ක ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. ඉතින් මේ සයිට් එකෙන් ඔයාට ඩොලර් 100 වුණාම විත්ඩ්‍රෝවල් එක ගන්න පුළුවන්. අනිවාර්යයෙන් මේකේ විත්ඩ්‍රෝවල් ලැබෙනවා කියලා විශ්වාසයක් තියෙනවා. 80ක් 90ක් දුරකට මේකේ විත්ඩ්‍රෝවල් දෙන්න ඉඩ තියෙනවා. ඉතින් කරන එක ගොඩක් හොඳයි කරලා තියාගන්න එක. මේ සයිට් එක ගොඩක් අලුත් සයිට් එකක් මම හිතන්නේ. කොහොමත් මේ වගේ සයිට් ටික කාලයක් යද්දී ස්කෑම් වෙනවා. නමුත් මුල මුලදී ජොයින් වුණ කට්ටියට මේගොල්ලෝ සඳහන් කරලා තියෙන ගෙවීම කරනවා. මම අත්දැකීම අනුව මම මේ වගේ සයිට් වල වැඩ කරලා තියෙන අත්දැකීම අනුව ඉතින් මුල් කාලේ මේගොල්ලෝ සඳහන් කරලා තියෙන ගෙවීම කරනවා. ඉතින් ඒගොල්ලෝ කියලා තියෙන විදිහට අපි කළා සඳහන් කරලා තියෙන මුදල අරගෙන අපිට මේ සයිට් එකෙන් පැත්තකට එන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ ෂුවර් සයිට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ සයිට් එකේ සල්ලි හොයන්න තියෙන ක්‍රම තුනක් තියෙනවා. ඔයාලට වීඩියෝ ඇඩ් බලලා සල්ලි හොයන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා watch, sorry. මෙන්න මෙතන තියෙනවා watch videos කියලා. ඊට පස්සේ ඇඩ් බලලා සල්ලි හොයන්න පුළුවන්. මෙතන තියෙනවා view ads කියලා. ඒ වගේම රෙෆර් කරලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් ඔයාට රෙෆර් නොකර ඔයාට වීඩියෝ බලලා සහ ඇඩ් බලලා විතරක් දවස් 10ක් ඇතුළත ඔයාට මේකේ විත්ඩ්‍රෝවල් එක ගන්න පුළුවන්. ඉතින් රෙෆරල්ලා 3 දෙනෙක්වත් ඔයාට ගන්න පුළුවන් නම් ඒක වටිනවා. නමුත් රෙෆරල් නොකර අර ඔප්ෂන් දෙකෙන් පමණක් ඔයාට මේකේ දවස් 10ක් වගේ කාලයක් ඇතුළත විත්ඩ්‍රෝවල් එක ගන්න පුළුවන්. ඉතින් මේකේ අවම ඩොලර් 100ක් තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. මෙතන මේ පොඩ්ඩක් ඉන්න. මෙන්න මෙතන කෑෂ් අවුට් කියලා තියෙන්නේ. අන්න එතනට ගියාම මේගොල්ලෝ PayPal සහ Cash App තියෙනවා, Paytm, Bitcoin. Cash App අපි දන්නේ නෑ ලංකාවේ කට්ටිය. PayPal සහ Paytm සහ Bitcoin. ඔන්න ඔය තුන තමයි දන්නේ. මේගොල්ලෝ සඳහන් කරලා තියෙන මෙතන Paytm වලට ඉන්දියාවේ පුද්ගලයන්ට විතරයි withdrawal ගන්න පුළුවන් කියලා. ඉතින් අපිට මෙතන PayPal වලින් withdrawal ගන්න පුළුවන්. මෙතන PayPal email එක දීලා රික්වෙස්ට් එකක් දාන්න පුළුවන්. මේගොල්ලෝ අනිවාර්ය withdrawal දෙයි කියලා විශ්වාසයක් තියෙනවා. ඉතින් කෝකටත් මේගොල්ලෝ මේගොල්ලෝගේ සයිට් එක රෙජිස්ටර් වෙලා තියාගන්න. රෙජිස්ටර් වෙලා ඔයාගේ මම කියපු විදිහට අර ඔප්ෂන් දෙකෙන් විතරක් වැඩ කරගෙන යන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. මේගොල්ලෝ සඳහන් කරලා නෑ රෙෆරල් කරන්නමයි කියලා. ඉතින් රෙෆරල් දෙකක් තුනක් ඔයා ගහගත්තොත් ඔයාට මේකේ විත්ඩ්‍රෝවල් එක ඉක්මන් කරගන්න පුළුවන්. මොකද එක රෙෆර් කෙනෙක්ට මේකේ ඩොලර් 5ක් වගේ මුදලක් හම්බ වෙනවා. ඉතින් අනිවාර්යයෙන් මේ සයිට් එක රෙජිස්ටර් වෙලා වැඩ කරගන්න මේ දෙන ඩොලර් 100 අරගෙන පැත්තකට එන්න පුළුවන්. ඉතින් මේ වගේ සයිට් ටික කාලයයි තියෙන්නේ. ඒ හින්දා දැන්ම රෙජිස්ටර් වෙන්න ඉක්මන් කරලා රෙජිස්ටර් වුණොත් මේක අනිවාර්යෙන් ඔයාට ඩොලර් 100 අතර ගන්න පුළුවන්. හරි. ඉතින් මම විත්ඩ්‍රෝවල් වීඩියෝ එක ළඟදිම ගේන්නම්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. විත්ඩ්‍රෝවල් වීඩියෝ එක මම ළඟදිම ගේනවා. එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අදට ගිහින් එන්න.